Is placed facing the famous Kala Lake, which was made King Dhatusena, is known as the Kalawewa Kadawara Devalaya. Kadawara Devalaya, full of miracle, is a sacred place that has been worshipped by the people from the past till today. It is believed that Lord Kadawara, who is considered to be ruler of this area, is believed to reside in this place. It has become famous among the people of the country because of the miracles here. Devotees come here with a strong faith in Lord Kadawara. මම කලාවැවේ කඩවර දේවාලය විශ්වාස කරනවා. ඒ විශ්වාස කරන්න හේතුව මම කුවේට් රටේ වැඩට ගිහින් ඉන්න කාලේ මට ඒ ගෙදරින් අවුරුදු දෙක ඉවර වෙලත් එන්න දුන්නේ නෑ. තව අවුරුදු දෙකක් ඉන්න කියලා පොර කරා. ඊට පස්සේ මම මගේ මහත්තයාට කියලා කිව්වට පස්සේ එයා කලාවැවට ගිහින් පඳුරක් ගැට ගැහුවට පස්සේ මට ඒ ගෙදරින් ඉක්මනටම එන්න හදලා දුන්නා. ඒ හින්දා මම ගොඩක් විශ්වාස කරනවා කලාවැවේ කඩවර දේවාලය. Devotees visiting the Devalaya have been offering red flowers to Lord Kadawara since the past. There is belief among the devotees who come here to worship the ancient idol of Lord Kadawara that by tying a coin wrapped in the pieces of red cloths and saying their wishes, it will come true. ශක්තිත වරම් බල වරම් අනවරම් ඇති සෙනවිරත්න මුල් කඩවර දේවතාවුන් වහන්සේ රාහුල 1000ක් ලෝහුණු 1000ක් නිවන අතරතුරේදී පිරිවර සේනා සමගින් මුහුදු කරදිය වළල්ලේ සත්වරක් ගමන් කරමින් අසුර භවනයට වැඩ අසුරයින් සමග යුද කොට දිනා සූර්ය මණ්ඩලය උණු කරවා කතරගම අදුෂ්ට මහා දිව්‍යමය රන්නේ මෘතේවේ වැඩ වසන සෙනවිරත් කඩවර හාමුදුරුවනේ මගේ පුද පූජා බලා ඒ කෙරේ බැල්මලා මාගේ ඉෂ්ටාභිමතාර්ථ ඉෂ්ට සිද්ධ කර දෙන්නටත් මා කීවා අසන්නටත් මා කීවා කරන්නටත් කතරගම කන්ද ස්වාමීන්ගෙන් ඔබ වහන්සේට වරක් තවද ලංකාව රාජධානිය කොටගෙන දෙවිවරුන්ට අයත් ලෝක 1008ක් පාලනය කළ පද්මාසුර නම් රාජාධි රාජයාගේ මහා සෙනණේ පදවිය විම්බේශ්වර නමින් ප්‍රකටව සිට ඔබ වහන්සේට කරන කන්න ලව්ව දිව කනින් සහ දිවනකින් බලා ගැත්තන්ගේ සකල දෝෂාන්ධකාරයන් දුරින් දුරු කර දී පිනට පිහිට වෙනවයි. සියා වැරදි දහස් වැරදි තිබුණත් සමා කරනවයි. සතුරන් මැඩ ගැත්තන්ට සෙත් සලසනවයි. ඔබ කීර්ති පස්වාන් දහසක් ආයු බොහෝ වේවා. It is also done here to pray to God Kadawara and ask him to fulfill the wishes in his heart. Coins wrapped in the red cloths are tied on the trishul near the Bodhi and coconuts are stuck here. Kadawara Varam holders who come here are offered Varam. Many devotees who come here pray to protect their crops and animals and pray for rain. කියන කඩවර දෙයියන්ට භාරයක් වෙච්චාම දැන් අපි ගොවිතැන් කරන්න දැන් ඔය පොල් වත්තක පොල් හිටෙව්වත් දැන් අපිට හුඟක්ම තියෙන කරදරේ අලි ඇතුන්ගෙන් ගිහිල්ලා භාරයක් කළා පඳුරක් බැඳලා ආපුවාම අපිට කොහොමදත් ඉතින් කඩවර දෙයියන් අපි කඩවර අප්පච්චි කියලා කියන්නේ. කඩවර අප්පච්චි කියපුවාම අප්පච්චි කියලා පඳුර බැඳපුවාම මට මේ දේ සිද්ධ වෙන්න ඕන පිහිට වෙන්න ඕන කියපුවාම ඉතින් ඒක ඒ විදිහටම ඉතින් දේවතාවුන් වහන්සේ ඉතින් අපිට ආරක්ෂා කරලා දෙනවා. After their wishes are fulfilled, fruit and vegetable balls are served to the deity, and milk rice is made inside the Kadawara Devalaya grounds and distributed to everyone. A big procession is held here every year. Not only this generation, but the generation that will come after that have carried all these culture elements into the future. Likewise, the blessing of Lord Kadawara have always been with me. God's help and protection for the whole country and the whole world.